වයසට යන පෙනුම නැති කරගෙන තරුණ විදියට ඉන්න පුළුවන් මැජික් එකක් මං ගාව තියෙනවා. මේ තමයි මං ඒ කිව්ව මැජික් එක. Zero Shot 65 Spicule Cream එක. අපි හැමෝම කැමතිනේ කොරියන් බියුටි ප්‍රොඩක්ට් යූස් කරන්න. ඉතින් දකුණු කොරියාවේ සුපිරි අලෙවි සැල් වල විතරක් අලෙවි වෙන බෙස්ට් ඔරිජිනල් ක්‍රීම් එකක් තමයි මේ. මේ ක්‍රීම් එක යූස් කරන්න ඕනේ දවසට දෙපාරයි. මූණ හොඳට වොෂ් කරලා තමයි මේක යූස් කරන්න ඕනේ. මේ ක්‍රීම් එක යූස් කරාට පස්සේ ඔයගොල්ලන්ගේ ස්කින් කෙයාර් රූටින් එක කරන්න පුළුවන්. ඕන නම් ඔයගොල්ලන් මේකප් එකක් දාන්න උනත් පුළුවන්. සමහරක් අය බයයිනේ ක්‍රීම් එකක් යූස් කරනකොට තව ක්‍රීම් එකක් යූස් කරන්න. හැබැයි ඔයාලා ලස්සන වෙන්න ඔයගොල්ලන් බියුටි ප්‍රොඩක්ට් මොන හරි යූස් කරනවා නම් මේ ක්‍රීම් එකත් එක්ක ඒක යූස් කළොත් ඒකෙන් ලැබෙන රිසල්ට් එක දෙගුණ තෙගුණ කරගන්න පුළුවන්. මේ ක්‍රීම් එක මැජික් එකක් කිව්වේ ඇයි කියලා දන්නවද? අපේ මූණේ තියෙන මැරුණු සම අයින් කරලා තරුණ පෙනුම රැක ගන්න පුළුවන්. හරියට අවුරුදු 40 කෙනෙක්ට 20 කෙනෙක් විදියට ඉන්න පුළුවන්. ගර්ල්ස්ලාට විතරක් නෙවෙයි බොයිස්ලාටත් පුළුවන් මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා ස්කින් එක ග්ලෝ කරගෙන ලස්සනට ඉන්න. මේ ප්‍රොඩක්ට් එක ඔයගොල්ලන්ට ලංකාවෙන් ගන්න පුළුවන් 20 දෙනෙක්ගෙන් විතරයි. මොකද මේ ක්‍රීම් එක ලිමිටඩ් එඩිෂන් එකක්. හොඳම ප්‍රොඩක්ට්, ඔරිජිනල් ප්‍රොඩක්ට් යූස් කරන කැමති අයට තමයි මේ ක්‍රීම් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ජාතික ඖෂධ නියාමන ආයතනයෙන් සහතික කරගත්තට පස්සේ තමයි ලංකාවේ මාකට් එකට මේ ප්‍රොඩක්ට් එක ඒගොල්ලන් ගේන්නේ. ඒ කියන්නේ හරියටම ලබන මාසේ 2026 ජනවාරි ඉඳන් ලංකාවේ මේ ප්‍රොඩක්ට් එක ඔයගොල්ලන්ට බයි කරන්න පුළුවන්. තරුණ පෙනුම රැකගෙන අපි හැමෝම කැමති ඉන්නේ ලස්සනට ඉන්න. ඉතින් ඒ අයට 2026 අවුරුද්දේ අලුත් බලාපොරොත්තුවක් අරගෙන තමයි Zero Shot 65 Spicule Cream එක ඇවිත් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ක්‍රීම් එක දැන්ම ප්‍රී ඕඩර් එකක් දාගන්න. ඕන ඩීටේල්ස් ටික මං ස්ක්‍රීන් එකේ දාන්නම්.